කාන්තාවන්ගේ වැඩිම ආකර්ෂණය තිබ්බ ක්‍රීඩකය කවුද 96 කණ්ඩායමේ? ආ හොඳ ප්‍රශ්නයක්. දෙන්නෙකුට තිබුණා. එක්කෙනෙක් ඔබ? නෑ නෑ නෑ. ප්‍රශාන් මහනාමටයි අශාන් තිලකරත්නටයි. ඔය දෙන්නට හොඳ ආකර්ෂණයක් තිබුණා. ආ අරවින්දටත් තිබුණා. තුන්දෙනයි. අරවින්දය ගලවන්න බෑනේ ඒකේ. එයා ඉන්න ඕනේ. ඒතර ඔබ? මම ආව විතරයිනේ ලයිරු. මං වැඩිය දන්නේ නෑ මේ කොළඹ. මාතර ඉඳලා ඉල ක්‍රිකට් ගහන්න පටන් ගත්ත විතරයි. ආ කියන්නේ ඔබේ ආකර්ෂණේ පටන් ගන්න දෙනින් පස්සේ. ඒක මරු. සරත් අය ඔබ ක්‍රීඩා කරපු ආරම්භක පිටිකරුවන් 5 දෙනෙක්ගේ නම් තියෙනවා. එතනින් ඔබ වඩාත් කැමති ආරම්භක පිටිකරුවා. කළුයි තාරණ, මාවන්, සචින් තෙන්දුල්කා, දිල්ෂාන්, උපුල් තරංග. අම්මා. මාර ප්‍රශ්නයක් ඒක. ආරම්භක පිටිකරුව කැමතිම කියන්නේ මම ක්‍රිකට් ගහනකොට හිටියේ කළු. දැන් මේක නිකන් දැන් නිකන් මේ ඇදිලා යන ප්‍රශ්නයක් අහන්න එකපස්සේ උත්තර දෙන්න බැහැ මේකට. කන කොහෙන් අර ගියොත් අහු වෙනද නැද්ද? ඕ. මොකද ඒ කළුත් එක්ක ඒ කොන්ෆිඩන්ස් එක ගැහුවේ ඒ වෙනම ක්‍රිකට් එකක්නේ. මට ඒ කළු ගියාට පස්සේ එතන මට ලේසිම එක්කෙනා තමයි මාව. ඒක නිකන් හරිම ලේසි අය පැත්තේ ඉන්නකොට මට තේරෙනවා මට ඕන දෙයක් කරන්න පුළුවන් කියලා. ඊළඟ ප්‍රශ්නේ. ලංකාවෙන් බිහි වූ දක්ෂතම පිතිකරුවා අරවින්ද සිල්වා, මහේල ජයවර්ධන, කුමාර සංගක්කාර නැත්නම් වෙනත් ක්‍රීඩකයෙක්. අරවින්ද සිල්වා. කතා දෙකක් නැහැ. කිසි කතාවක් නැහැ. එයා බස්සන්න බෑ කාටවත්. තුන්වෙනි එක. ඔබ ක්‍රීඩා කරපු හොඳම නායකයා. කුමන නායකයා අර්ථද ඔබ හොඳටම ක්‍රීඩා කරේ කියන එක. මහේල, අර්ජුන, මාවන් සංගක්කාර. අර්ජුන. 96 ක්‍රීඩකයන්ගෙන් කවුද ලස්සනම අඳින ක්‍රීඩකයා? ප්‍රශාන් මහනාව. ලස්සනට අදිනවා කියන්නේ බෑග් එක හරි පිළිලා බෑග් එකේ හොරකම් කරොත් එයා මොකක් කර එකක් එයා කියනවා මගේ බෑග් එක ඇදලයි කියලා කවුරු හරි. ඒ තරම් දන්නවද? ඒ තරම් දන්න. දැන් ක්‍රිකට් බෑග් එක එයා දන්නවා එයාගේ බඩු තියලා තියෙන තැන. ඉතින් අපි සමහරක් වෙලාට ගිහලා මොකක් කරයක් ඇදලා තිබ්බ ගමන් කියනවා කවුරු හරි මගේ බෑග් එක ඇදලා තියෙනවා කවුරු හරි මොකක් කරේ අරන් තියනවා කියලා. ඒ කියන්නේ එයා ඒ විදිහට තමයි පැක් කරන්නේ. ක්‍රිකට් බෑග් එකේ පැඩ්ස්, ග්ලව්ස්, හෙල්මට්, එයාගේ ස්වෙට් බෑන්ඩ්ස් ඒ ඔක්කොම තියෙන ඒවා එයා දන්නවා තියෙන තැන්. එතන වෙනස් වුණොත් එයා කියනෝනේ ඒක වෙනස් වුණා කියලා. මාර පිළිවෙලක්. පිළිවෙලක් කියන්නේ කාමරේ ඉන්නකොටුණත් හරි පිළිවෙලට සෙරප්පු සපත්තු හරි තැන්වල තියෙන්න ඕනේ. මේ ඇඳුම් දන් තැන්වල දාන්න බෑ. ඒකන හැඩි කරලා බැනුම් ගන්න එම තියනවද? ඔව් ඔව් ඒ පිළිවෙලට ඔක්කොම තියෙන්න ඕනේ. කවුද මේ මෙහෙම මේ පිළිවෙලට අඳින්න නැති ක්‍රීඩකයා 96 කණ්ඩායමේ? ආ ප්‍රමෝද වික්‍රමසිංහ. කවුද බොහොම විනෝදශීලී ක්‍රීඩකයා 96 කණ්ඩායමේ හිටපු? පුල් චන්දන. හිතන්න බෑ. අමුතු දැක්කම ටිකක් හිම හිතන්න අමාරුයිනේ. හිතන්න බෑ. ටිකක් හරි නිකන් වතුරත් නිවල බොනවා වගේ නෙන්නේ. ඔව් එන්නේ. ඒ වුණාට එයා හොඳයි. කවුද කාන්තාවන් පස්සේ ගියපු ක්‍රීඩකයා 96 කණ්ඩායමේ වැඩිපුරම? අම්මෝ ඔක කියන්න බෑ. ඔක කිව්වත් මට අද හවසට ගියපු දවසේ අනිත් දවසට මට කෝල් එකක් එනවා එයාගෙන්.